කතා කරපන්. මචං මෙතන පොලිස් කාරේ ලෝය දෙනකොට උපාය භූමිය ඇතුලේ. ඔය ඩිවිෂන් 762 ප්‍රශ්න විසඳන්න කියලා. මුගේ නම්බර් එක කො? 99 629. දැන් කියපන් ආනන්ද විජේපාලට නැත්තම් මගේ ඩිවිෂන් මෙතනට එන්න කියලා. හරිද? සෙල්ලම් කරන්න නෑ මූ දැන් ඉන්ටර්විව් කරන්න ඕනේ. 96 96 629. හරිද? කොහෙද ඔය පොලිසිය? ගේට් එකට දෙක. නෑ නෑ වේලේ මේ ගල්කිස්සේ උසාවියේ. ගල්කිස්සේ සංජීවට මම වාහනේ මෙතන ඉන්න ඔක්කොම. මූ ලෝයර් වලට මූ කරේ මොකෙද්ද? දැන් කියපන් ඩී එකට මෙතෙන්ට එන්න කියලා. දැන් මූ දැන් ඉන්ටර්ඩික්ට් කරුවේ නැත්නම් අපි ස්ට්‍රයික් කරනවා ලෝයර්ස්ලා. දැන් එච්චරයි. දැන් ඉන්ටර්ඩික්ට් කරන්න ඕනේ මූව. ඔබ දැන් ඩී එකට කතා කරලා මෙතෙන්ට මං අලුත් මෙහෙ ඉන්නවා. ඔබ දැන් ඉන්ටර්ඩික්ට් කරලා මං යවන්නේ. නැති වුණා මං ආයෙ උසාවියට එන්නේ නෑ. මතක තියාගන්න. මං හුකන්න හදන්න එපා. විදියට හොඳයි ඉන්න. වලින් දැන් වතුර ගැන ප්‍රෙසිඩන්ට් වතුර ගන්න එපා. සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. ඔයා සාක්ෂි මම සාක්ෂි මං ඉස්සරහ සීට් එකේ. මගේ පුතා පිටිපස්සේ සීට් එකේ. මූ මෙහෙම කරලා එන්නේ. ඔබ ලොක්ක දෙයකෝ. හරිද? ඔබ හිතන්නේ ඔබ දැන් ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මතක තියාගන්න මං. පොඩ්ඩක් හිටන් ප්‍රියන්තයට කතා කරන්න මං. පොඩ්ඩක් හිටන්. මොකෙද්ද ඔච්චර? පොඩ්ඩක් ඉන්න. සෙල්ලම් කරන්න බෑ. පොඩ්ඩක් හිටන්. උඹට අද දීලා මං යන්නේ. උඹ කොහෙද ගම? උඹ අද ඉන්ටර්ටේක් කරනවා උඹට ආය රස්සාවට දෙන්නේ නෑ මං. මතක තියාගන්න. උඹ ලොස් රාත විශ්වා කියන්නේ. මචං BSN secretary කතා කරපන්. නම්බර් එක ලියාගන්න ඈ 99 629. ඈ අජිත් මහත්තයා. හැලෝ. ඔබ කතා කරලා කියපන් මං ශ්‍රී ගන්න කටේ. අද දෙක එක බේරගෙන එන්නේ මේ. මං දන්න මේ මොන හුකන්නේද නෝ. මෙච්චර හොඳ පොලිසිය කාරයෙක්. රස්සාවකට ගමට ගියාට තේරෙන්නේ නෑ. මං ඔබ දැන් දීලා යනවා. ඔව්. බලන්න මං ඔක්කේ වුණ. මොන හුකන්නේ. ඔබ හිතන් මට මේක නම්බර් එක ගන්න බෑ. අපි ඉන්නවා. ගහපු එක වැරදි නේ. ආ මං DH එක තියෙන එක තියෙන්නේ. ආ මං දැන් ඉන්ටර්විව් කරුවා නැත්තම් මං මේ රස්සාව කරන්නේ නෑ. ඔබ මතක තියාගන්න ඔබ ගානට සබ්ජෙක්ට් කෙරියර්. පොඩ්ඩක් හිටන් මට ප්‍රියන්ත ගන්න. ප්‍රියන්ත මගේ ජූනියර් බැච් එකේ මතක තියාගන්න. තේරෙනවද? මගේ හුකන්නෙක් නෙමෙයි අපි. මං අද ඉන්ටර්විව් කරලා ගියේ නැත්තම් මං ලෝයර් කෙනෙක් නෙමෙයි. ඔබ ඉතින් ලෝයර්ස්ලාට අද. තේරෙනවද? නෑ ඌ මේ දැම්ම ඊට පස්සේ මං කිව්වා පොඩ්ඩක් ඉන්න මට IGP ගන්න. එතන ඉවර කරන්න ඔය අද. BSL secretary එන්න කියපන්. මේ බා ප්‍රියන්තට කියන්න මේ ගල්කිස්ස උසාවියේ ලෝයර් කෙනෙකුට ගහලා තියෙනවා අපි ඉදිරියේ. ඔය පොලිස් කාරයෙක් කිව්වා ප්‍රියන්තට මට ගන්න කිව්වේ නැත්නම් මට ප්‍රියන්තගේ නම්බරය එවන්න. පොලිසිය ඇතුලේ උසාවිය ඇතුලේ. අපේ සංජීවන්ට එක. ඔව්. සාක්ෂි මං ඉන්නවා සාක්ෂි. මගේ පුතා පිටිපස්සේ වාහනේ. කටර කරපුවා මූ කෙනලා ඇරියා. මට ගන්න කියන්න ප්‍රියන්ත නැත්තම් මම ප්‍රියන්ත නම්බරය එවන්න. දෙක එක ඉවර කරනවා. මුගේ උණ මෙතුමා ගන්න කිව්වම අපි ඉස්සරහට ගත්තා. මූ කොහෙද? කොහෙද ඔය ගම අහන්නකො. සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න නම් එපා පුතෝ. ඔබ අද ඇන්ටි කරලා ගියේ නැත්තම් මං ලෝයර් නෙමෙයි මතක තියාගන්න. මං කොළඹ ප්‍රධාන අමාත්‍ය නිසාගේ සභාපති. ඔබට ඔබ ගෙදර යවන්නේ ඉන්ටර්ඩික්ට් කරලාද? මරයා. ඔය සෙල්ලම් කරලා ලෝයර් කෙනෙකුට අත තියන්න. ඔය හරි ගම් කබ්බෙක් වෙන්න ඇති. නැත්තම් ඔබ දන්නේ ලෝයර්ස්ලා හැටි.. කැරි කොහේ ආපු එකද? මලාටිසද? ආ. ආ ඒක. මූ ඊටඩි කරුවාම එච්චරයි අපිට ඕනේ නෑ වෙන නඩු. ඔය තියාගන්න. සර්. ඔව් සර්. සර් වෙනට දෙන්න සර් පොඩි කේස් එකක් මේ උසාවියේ තියෙන අපේ අර අනිත් එකා කේස් එකක් දාන්නේ මේ ලෝයර් කේස් එක ගහන්න කිව්වේ මට පොඩ්ඩක් ඔය කතා කරා ටක් ගාලා ඇමතියට. ඔබට ගන්න ඔබටයි මං ගන්න. මාත් ඒකට කැම්පස් එකට වැඩ කළා. මම පකයිද බං. මං ඕක එඩිටිං කරනකම් මං ඒ උදේ වුණා. කොයි පැත්තටද ගන්නේ කියලා ඇහුවා. ඉස්සරහට හරිද නිකන් අවුරුද්ද නිකන් ගන්න ආවේ ඒ වුණාට ඔව්. ඌ ඒ වුණාට ඇවිල්ලා තමයි අපිත් එක්ක පැටලුනේ. මා තමයි ෆෝන් කරලා එළියට එන්න. කවුද කතා කොහේකද ඔක? දන්නේ මේ හොයන්න. මං නෑ ඉතින්. එහෙමයි. මෙයාව එව්වේ ඔතන මේ IB කෙනෙක් මෙයා හිටියේ. හරිද? එයා අපිට ඉස්සෙල්ලා පාටි එකක් දැම්මා. හරිද? අපි දන්නේ නෑනේ මේ අපි මෙහෙ අය නෙමෙයිනේ.